අනේ මාව මරන්න එපා. අනේ මරන්න එපා නේ. මරන්න එපා නේ. අනේ අනේ සර් එපා සර්. දැන් උඹට මොකද හිතෙන්නේ? බය හිතෙනවා සර්. ආ මට බය හිතෙනවා නේ. මං දැන් තෝ මැරුවට පස්සේ මේ වටේ බලන් ඉන්නකොට මොකද හිතෙන්නේ? අනේ ඉතින් අනුකම්පා හිතේ සර් මං ගැන. අනුකම්පයි. මං උඹව මැරුවට පස්සේ මුන්ට අනුකම්පා හිතෙනවා. ඔය බයයි අනුකම්පාවයි දෙකම හිතුණට පස්සේ මේ බලන් ඉන්න උන්ගේ හැඟීම් පිරිසිදු වෙනවා. ඔය පිරිසිදු වෙන එකට අපි නමක් කියනවා. උඹ මට අද ඒ නම කිව්වොත් මං උඹව අතාරිනවා. නැත්තම් පුතෝ උඹ අද ඉවරයි. කියපන්. බ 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 නෙමෙයි හරියට කියපන්. භාව විශෝධනය සර්. මේක ලියා ගන්නවා. ඒයි. பாவப்பட்ட பூமியில භාව විශෝධනය බා. ඒක තමයි. பிறந்த மக. பசி பட்டினியா தூக்கமின்றி பரிதாபமா.